Welcome back to another video. අද ඇවිල්ලා මං ටාස්ක් එකක් නෙමෙයි කරන්නේ. කට්ටියටම මගේ කඩේ පෙන්වන්න යන්නේ. මීට පස්සේ channel එකේ vlog ටිකක් එයි. අනිවාර්යෙන් සපෝට් එකක් දෙන්න. හරිද? ඔයගොල්ලන් ග්‍රෑන්ඩ් පාස් පැත්තෙන් හරි මාලිගාවත්ත පැත්තෙන් හරි ආවොත් අයිලා හෝටල් එක තියෙනවා. ඉතින් ගයිස් මේ කොහොමත් මට බෑඩ් කමෙන්ට් ටිකක් එයි. මට අවුලක් නැහැ. ඇයි නම් මේ දන්න කට්ටිය ටිකක් තමයි දාන්නේ ඒක. ඒක අවුලක් නැහැ මට. අනිවාර්යෙන් මගේ වීඩියෝස් බලන සිංහල යාළුවන් හරි අනිත් යාළුවන් හරි හැමෝටම මේ හැමෝම මට සපෝට් එකක් දෙන්න අනිවාර්යෙන්. මේ පුළුවන් නම් එක පාරක් හරි try කරලා බලන්න මේ කෑම එක. අපි කොත්තුවක් කද්දි හරි පරාට එකක් කද්දි හරි හොද්ද තමයි රසට තියෙන්න ඕනේ. අපේ ෂොප් එකේ ඇවිල්ලා මේන්ම හොද්ද තමයි. මේ ඔයා try කරලා බලන්න අනිවාර්යෙන්. මං හොද්ද දැන් පෙන්නන්නම්. හරිද? ගයිස් අපේ ෂොප් එකේ ඇවිල්ලා මං කිව්වනේ හොද්ද තමයි මේ වටිනම දේ. හරිද? හොද්ද රසට තිබ්බොත් තමයි ඕනම දෙයක් රසට තියෙන්නේ. අපි කවදාවත් පිටි දාන්නේ නෑ. හරිද? අජිනමෝටෝ යූස් කරන්නේ නැහැ. මං තමයි කඩේ ඉන්නේ. ඔයගොල්ලන්ට ඕන නම් චෙක් කරලා බලන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මසාලා ටික. හරිද? මේක ඇවිල්ලා පරිප්පු එක. හරිද? පරිප්පු එක. මේක බලන්න තික්නස් එකයි අනිත් එක ඒකේ දාලා තියෙන මසාලා ටිකයි. අපි උදේටයි රෑටයි ඕනම කෑමක් තියෙනවා. කොත්තු හිටන් රයිස් හිටන් ඕනම එකක් තියෙනවා. එකපාරක් හරි try කරලා බලන්න. මගේ වීඩියෝස් එකට සපෝට් දෙන ඔයගොල්ලන්ට ස්තුතියි guys..